මහාවංශයේ තේරණ භාෂාවෙන් දැනගන්න අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අකුණ ක්ලික් කරන්න. අතීතයේ අමතක කරලා ගොඩනැගෙන ජීවියාට පැවැත්මක් නැහැ. සියලුම ජීවීන් අතීත පරිණාමයේ ප්‍රතිඵලයක්. ඉතිහාසය හා පුද්ගලයා අතර ඇත්තේ අවියෝජන සම්බන්ධතාවය. හරියට ජාඩියට මෝඩිය වගේ. කාට පොත්තට ගහ වගේ. ඉදිකටට නූල වගේ. ඒ නිසා අතීතයේ වික්තව කිසිවක් කතා කරන්න බෑ. මිත්‍රවරුනි, මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් නම් ලයික් එකක් දෙන්න. අලුත් වීඩියෝ මඟ නොහැරීමට සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔබේ අදහස් කමෙන්ට් කරන්න. අද අපි ඔබ වෙත ගෙනෙන්නේ මහාවංශයේ 10 වෙනි පරිච්ඡේදයේ ගාථාන්ත 1 සිට 106 දක්වා විස්තර කෙරෙන පණ්ඩුකාභය රජුගේ රාජ්‍ය අභිෂේකය පිළිබඳවයි. පොඩ්ඩක් මේ කතාව දිග නිසා කොටස් දෙකක් ලෙස ගෙනෙන්න අපි කල්පනා කළා. ඒ නිසා මේ කොටසේදී මහාවංශයේ 10 වෙනි පරිච්ඡේදයේ ගාථාංක 1 සිට 49 දක්වා මේ දෙවෙනි කොටසින් ගාථාංක 50 සිට 106 දක්වා විස්තර කෙරෙනවා. එමනම් අපිට අවසරයි ලංකාවේ පළමු ඓතිහාසික රජුගේ කතන්දරය දිගහරින්නට. උන්මාද චිත්‍රා කුමරියගේ නියෝගයේ පරිදි ලදරු පණ්ඩුකාභය කුමරුව මල්ලක දාගෙන දොරමඩලාව ගමට පිටත් වුණා. මෝදඩේ ගිය කුමාරවරුන් 16 දැක යන්නේද මේ මල්ලේ මොනවද යන්න මොසා සිටි කුමාරවරුන්ට ඇය කියා සිටිනවා. දොරමඩලාව ගමේ සිටින මාගේ දීනියට ගෙන යන එනි කෙවුම් බව. රාජ කුමාරවරු මේ මල්ල බිමින් තබන්නට අණ කරනවා. මේ වන උන්ට චිත්‍ර රාජ්‍ය සහ කාලවේල යන යක්ෂ සෙන්පතියේ දෙදෙනා කුඩා රජකුමරුගේ ආරක්ෂාවට ගොස් සිටියා. දාසිය මල්ල බිමින් තබනවත් සමග කුමාරවරු මුලා කිරීම සඳහා ඌරු වේසයෙන් පෙනී සිටියා. ඒ අවස්ථාවේදී කුමාරවරුන් දාසිය අමතක කර ඌරන් පසුපස එළවාගෙන ගියා. දාසිය ඉක්මනින්ම මල්ලගෙන දොරමඩලාවට පිටත් වුණා. දොරමඩලා ගමට ගිය දාසිය ඉතා රාසිගතව පිළිඳු කුමරුවත් මසු දාසත් දරුවා රැක බලා ගන්නා ගම්නායකයාට ලබා දෙනවා. ඒ දවසේම ඔහුගේ බිරිඳද පුතෙක් වදනවා. මේ අවස්ථාවේදී ගම්නායකයා මාගේ භාර්යාව දරුවන් දෙදෙනෙකු වැදුවා යයි ප්‍රසිද්ධ කර දරු දෙදෙනා පෝෂණය කළා. 7 අවුරුද්දකට පසු මේ රාස දැනගත් මාමාවරුන් ගමේ වැවුදිය කිලින දරුවන් මරා දමන්නට ඝාතකයන් යොදනවා. ගම් දරුවන් සමග දිය කිලින කුමරු වැවුදිය යට වූ විශාල ගස්බෙනයක බොහෝ වේලාවක සැඟව සිට පසුව ගස්බෙනයෙන් නික්ම යාළුවන් වෙත පැමිණ යාළුවන් රවටන වචන කියනවා. දරුවන් මරන්නට මිනිසුන් පැමිණි දිනෙහිදී දිය යට ගිලී ගස්බෙනයේ සැඟව සිටීම නිසා කුමරුගේ ජීවිතය බේරෙනවා. ඒ ඝාතකයෝ දිය කිලිමින් සිටි අනෙක් දරුවන් සියලු දෙනා මරා දමා දෙගෙන සිට රෙදි කඩවල් ගණන් කොට ඔවුන් සියලු දෙනා මරා දැමූ බව කුමාරවරුන්ට දැනුම් දෙනවා. මේ මිනිස්සු ගිය පසු පණ්ඩුකාභය කුමාරයා විලෙන් ගොඩට ඇවිත් තම නිවසට ගිය අතර දම්පති විසින් කුමරුව සැනසුවා. මෙසේ අප්‍රසිද්ධව වැඩෙන කුමරු 12 අවුරුදු වන විට ඔහු ජීවත්ව සිටින බව දැනගත් මාමාවරු සියලු ගොපල්ලන් මරන්නට මිනිසුන් යෙදෙව්වා. ඒ අවස්ථාවේදී ගොපල්ලෝ දඩයම් කර සිව්පාවෙකු මරා ගන්නවා. ඒ සතාව පුළුස්සා ගැනීමට ගින්දර ගැනීමට කුමාරයාව ගමට යවනවා. කුමාරයා නිවසට ගොස් පාදයේ රිදෙන නිසා උපුළු නායකයාගේ පුතාට ගින්දර රැගෙන යන ලෙසත් ඒදී ඔබට පිලිස්සු මස් කන්න පුළුවන් නේ කියා සිටිනවා. උපුළු නායකයාගේ පුතා ගොපල්ලන් වෙත ගින්දර රැගෙන ගියා. ඒ අවස්ථාවේදී මස් පුළුස්සමින් සිටි සියලු ගොපල්ලන් මරා දමනවා. ඒ වන විට පණ්ඩුකාභය කුමරු ඒ නොසිටී නිසා දිවි ගලවා ගන්නවා. 12 වයස වන විට කුමරු ජීවත් වන බව මාමාවරු දැනගන්නවා. නමුත් මව් කුමරු ගොපළු නායකයාට මසුදාසක් දී කුමරුගේ ආරක්ෂාවට කටයුතු යොදනවා.
ගොපුරු නායකයා චිත්‍රා කුමරියගේ උපදෙස් මත සියල්ලම කුමරුට දන්වා 80000ක් දී සේවකයෙකු සමග අණ්ඩුල බ්‍රාහ්මණයා වෙත පිටත් කර යවනවා. වේද ශාස්ත්‍රය පිළිබඳ පරතරට ඉගෙනගත් විශාල වත්කම් සහ දේපල ඇති පණ්ඩුල බ්‍රාහ්මණයා දකුණු දිග පණ්ඩුල ගමේ වාසය කළ අතර කුමාරයා එහි ගොස් පණ්ඩුල බ්‍රාහ්මණයා මුණ ගැසුණා. පණ්ඩුල බ්‍රාහ්මණයා දරුව ඔබ පණ්ඩුකාභය කුමරු දැයි විමසා සිටිනවා. කුමරු එසේ කියා පිළිතුරු දෙනවා. කුමරුට සත්කාර කොට දරුව නුඹ අවුරුදු 70ක් රාජ්‍ය පාලනය කරන බැවින් මැනවින් ශිල්ප ශාස්ත්‍ර ඉගෙන ගන්නා ලෙස ප්‍රකාශ කර තම පුත් චන්ද්‍රට සහ කුමරුට ශිල්පය ලබා දුන්නා. මෙලෙස පුතුට සහ කුමරුට ශිල්ප උගන්වා බලසේනා රැස් කිරීම පිණිස මසු ලක්ෂයක් ලබා දෙනවා. කුමරු බලසේනා 500ක් රැස් කරගත් පසු පණ්ඩුල බ්‍රාහ්මණයා යම් කුමාරිකාවක් තමන් අතටගත් කොළපත් රන්තැටි බවට පත් වෙනවා දුටුවොත් ඇයව අගමේසිය කරගන්නා ලෙසත් තම පුත් චන්ද්‍ර කුමරු පුරোহিত කරන ලෙස දන්වා සිටිනවා. බලසේනා සහිත පණ්ඩුකාභය කුමරු මම පණ්ඩුකාභය කුමරු යැයි ഘോഷා කොට පණ්ඩුල ගමින් පිටත් වුණා. එසේ පණ්ඩුල ගමින් පිටත් වුණු කුමරු කසාගල නුවරට පැමිණෙනවා. එහිදී පුණුවලත් 700ක් පිරිස කුමරු සමග එකතු වෙනවා. ඉන් අනතුරුව 1200ක යුද භටයන් පිරිවරාගෙන ගිරිණ්ඩක නම් පර්වතයට පැමිණෙනවා. එම ප්‍රදේශයේ පාලනය කළේ පණ්ඩුකාභය කුමරුගේ මාමණ්ඩි කෙනෙක් වුණු ගිරිණ්ඩක සිව නැමැත්තා. ඔහු සියක් කිරියක ඒ කියන්නේ අමුණු 400ක ගොයම් කපමින් සිටියා. ඔහුට පාලි නම් ඉතා රෝමත් දූ කුමරියක් සිටියා. එය තම පියාණන්ට සහ ගොයම් කපමින් සිටි අයට විවාහාරය සඳහා බත ගෙන යමින් සිටියා. කුමරුගේ මිනිස්සු පාලි කුමරිය දැක ඒ බව කුමරුට දන්වා සිටිනවා. කුමරු ඉක්මනින්ම ඒ පැමිණ තොරතුරු විමසා සිටියා. දැන ඇඳගත් කුමරු ඇය කෙරෙහි සිතක් ඇති වෙනවා. පියාට ගෙන යන බතින් අපිට සංග්‍රහ කරන ලෙස ඉල්ලා සිටිනවා. යානාවෙන් බැස නුගර කුමල ඉඳගත් කුමරුට රන් තැලියක දැමූ බත පිළිගන්නනවා. එස පිරිසට ආහාර පිළිගන්වන්නට නුග කොළ අතට ගත් සැනින් ඒ කොළපත් රන් බඳුන් බවට පත් වෙනවා. ඒ දුටු රජ කුමරු පණ්ඩුල බ්‍රාහ්මණයාගේ අනාවැකිය සිහිකොට අගමේසිය බවට සුදුසු කාන්තාව ලැබුණේ යැයි සතුටු වෙනවා. එය සියලු දෙනාටම බතින් සංග්‍රහ කළා. නමුත් ඒ බත් බඳුනේ බත් අඩුවක් වුණේ නැහැ. මෙවැනි වාසනාවන්ත පින්වත් කුමරිය ස්වර්ණපාලී නමින් ප්‍රසිද්ධ වුණා. පණ්ඩුකාභය කුමරු පාලි කුමරිය ගෙන යාත්‍රාවට නැගී බලසේනා සමග පිටත් වුණා. ඒ බව දැනගත් කුමරියගේ පියා ඔවුන්ව අල්ලා ගැනීම සඳහා සේනා පිටත් කර යවුවත් පණ්ඩුකාභය කුමරුගේ බල සේනාවගේ තර්ජනය නිසා ආපසු හැරී ගියා. ඔවුන් කෝලාහල කළ ප්‍රදේශය එතෙන් සිට කලහා නගර ලෙස ප්‍රසිද්ධ වුණා. මේ පුවත දැනගත් පාලි කුමරියගේ සහෝදරයන් 5 දෙනාද යුද්ධයේ පිණිස පැමිණියා. පණ්ඩුල බ්‍රාහ්මණයාගේ පුත් චන්ද්‍ර කුමරු සියල්ල මරා දැම්මා. ඔවුන් යුද්ධ කළ භූමිය එතෙන් සිට ලේවා කඩ ලෙස ඇඳුණුනා. ඉන් අනතුරුව පණ්ඩුකාභය කුමරු දොළුගලට යනවා. ඒ 4 අවුරුද්දක් වාසය කළා. මේ බව දැනගත් මාමාවරු අබේ රජු ඇර සෙසු මාමාවරු කුමරු සමග යුද්ධයට එළඹුණා. තිඹුලාගල සමීපයේ කඳවුරු බැඳ බෑනා සමග යුද්ධ කළා. මාමණ්ඩියන් ලෝබැඳ ගොස් ගංගාවෙන් එතර දක්වා පළව ඇර වසර 2ක් එම කඳවුරු භූමියේ වාසය කළා. ඔවුන් උපතිස්ස ගමට ගොස් තම සොහොයුරු අබේ රජුට දන්වා සිටියා. අබේ රජු පණ්ඩුකාභය කුමරුට රහස් පණිවිඩයක් යවමින් ළඟෙන් එතර පාලනය කරන ලෙසත් ඉන් මොබ නොවන ලෙස දන්වා සිටිනවා. රජුගේ සොයුරන් 9 දෙනාට මේ රහස දැනගන්නට ලැබුණොත් මොනවා කරයිද? අපි ඊළඟ වීඩියෝවෙන් ඒ බව කතා කරමු. ඉතින් අලුත් වීඩියෝ එක අත් නොහැරීමට අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. එමනම් ඔබට සුබ සතියක්.
අතීතයේ දැනගමු. අනාගතයේ ගොඩනගමු.